ඉතින් සාදරයෙන් පිළිගන්නවා wow learning ඉතින් කියන තාත් වීඩියෝ එකක්. ඉතින් අද පාඩමේදී මම ඔයාලට කියලා දෙනවා text function එකේ ඉතුරු කොටස් තව හතරක් අපි කලින් කතා කරා කලින් වීඩියෝ එක කතා කරා left right upper lower concatenate කියන functions ටික. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මෙන්න මේ කියන function ටික proper mid trim සහ rept කියන functions ටික. ඉතින් අපි එහෙනම් ඉක්මනටම අපි වීඩියෝ එකට හොඳයි මෙතන තියෙන්නේ මම කලින් හදාගත්ත data ටිකමයි කලින් වීඩියෝ එකෙත් මම පාවිච්චි කරේ මේ data ටිකමයි. ඉතින් එතනම කිසිම වෙනසක් කරන්නේ නැතුව මම අද වීඩියෝ එකේ මේ data ටික එහෙම පාවිච්චි කරනවා. දැන් අපි ගිහිල්ලා බලමු මොනවද මේ functions වලින් අපිට කරන්න පුළුවන් වැඩ ටික කියලා. මුලින්ම තියෙන proper function එක. proper function එකේදී වෙන්නේ මෙහෙම දෙයක්. ඔයා හිතන්න දැන් ඔයාලට මතක ඇති අපි කලින් වීඩියෝ එකේ මොකක් හරි නමක් simple නමකින් තිබ්බොත් අපි ඒක capital විදියට හරවාගත්තා සහ capital විදියට තිබ්බොත් අපි ඒක simple විදියට හරවාගත්තා. හැබැයි proper එකේදී කරන්න පුළුවන් අපි නමක් ලියන සාමාන්‍ය විදිය තියෙනවා නේ. කියන්නේ අපි මුල් අකුර නමක් ලියද්දි සාමාන්‍යයෙන් අපි මුල් අකුර පටන් ගන්නේ capital වලින්. කියන්නේ නමක්ම නෙමෙයි සාමාන්‍යයෙන් අපිට මොකක් හරිම වචනයක් capital වලින් පටන් අරගෙන ඉතුරු ටික simple වලින් තියාගන්න ඕන නම් අපි පාවිච්චි කරන්නේ මෙතන proper function එක. ඒතර ඔයාලට පේනවා මෙතන last name එකේ සමහර වචන පටන් අරගෙන තියෙන්නේ simple වලින්. ඒ සමහර වචන පටන් ගන්න තියෙනවා capital වලින්. ඉතින් ඔයාලට මේ මෙහෙම ගොඩාක් data list එක තිබ්බොත් ඔයාලට මේ හැම එකක්ම මේ වගේ තියෙන පළවෙනි අකුර capital කර යන්න බෑනේ. ඉතින් මේ වගේ අවස්ථාවක අපිට පුළුවන් proper function එක පාවිච්චි කරලා මේ ඔක්කොගේම පළවෙනි අකුර capital කරලා අනිත් ටික simple වලින් තියාගන්න. ඉතින් ඒකේ තියෙන මෙහෙම අපි සමීකරණය අපි දාගත්තා. ඊට පස්සේ අපිට තියෙන ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා වරහන වහලා එන්න කරන්න. එතකොට ඔයාලට පේනවා මෙතන simple වලින් p අකුර තිබ්බ එක මෙතන proper function එක අපි හදපුවාම මෙතන capital වලට හැරිලා තියෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් simple වලින් පටන් ගන්න අකුරු simple වලින් පටන් ගන්න වචන අපිට proper function එකකින් capital වලින් පටන් ගන්න වචන වලට හරවා ගන්න. අපි එහෙනම් mid function එක ගැන කතා කරමු දැන්. mid function එකේදී වෙන්නේ මේව දෙයක්. ඔයා හිතන්න ඔයාලට මතකද අපි කලින් වීඩියෝ කතා කරා left සහ right function වලින් අපිට වම් අත පැත්තේ හෝ දකුණු අත පැත්තේ තියෙන අකුරු සෙට් එකක් අපි වෙන් කරලා ගත්තා. ඉතින් mid function එකේ වෙන්නේ අපි මේ වචනයක මැද තියෙන සෙට් එකක් නැත්නම් මැද තියෙන අකුරු සෙට් එකක් වෙන් කරගන්න එක. ඉතින් අපි මෙහෙම සමීකරණයක් ගහමු. මෙතෙන් තියෙන්නේ මුලින්ම අපි ටෙක්ස්ට් එක සිලෙක්ට් කරගන්න ඕනේ. කියන්නේ දැන් මෙහෙම සමීකරණයක් ගහලා වරහන දාලා මෙතන අපි සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ අපි කමාවක් දාලා අපි මෙතන පටන් ගන්න ඕනේ මොන අකුරෙන්ද පටන් ගන්න කියලා. ඒක තමයි අපි ඊළඟ නම්බර් එක නැත්නම් අපි ඉලක්කම දාන්න ඕනේ. මෙතන තියෙන ස්ටාර්ට් නම් කියලා. ඒ කියන්නේ අපි පෙරේරා කියන එකේ මොන අකුරෙන් පටන් අරගෙන මොන අකුරු ටිකක්ද වෙන් කරගන්න කියන එක තමයි අපි මෙතනින් mid function එකේදී අපි මෙයාට data විදිහට අපි enter කරලා දෙන්න ඕනේ. එතකොට මෙයා අපිට අපි තෝරපු අකුරු ටික අපිට වෙන් කරලා දෙනවා. ඉතින් මම මෙතනින් දෙවෙනි අකුරෙන් පටන් ගන්නවා. ඒ කියන්නේ e අකුරෙන් ඉඳන් මට අකුරු 3ක් වෙන් කරලා දෙන්න. අන්න එහෙමයි මම මෙතෙන්දී මෙයාට mid function එකෙන් මෙතනින් මම Excel එකට කියන්නේ. ඉතින් දෙවෙනි අකුරෙන් පටන් අරගෙන අකුරු 3ක් වෙන් කරලා දෙන්න ඕන හින්දා මම 2 කියලා ටයිප් කරලා ආපහු කමාවක් දාලා මම 3 කියලා ටයිප් කරනවා. ඊට පස්සේ වරහන වහන්න ඕනේ. දැන් මේකයි මෙතනින් කියන්නේ අපි සමාන ලකුණු දැම්මා mid කියලා ටයිප් කරගත්තා වරහන දැම්මා. අපි අපේ සෙල් එක සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ කමාවක් දාලා අපි ටයිප් කරගන්න ඕන අපි කොතනින්ද පටන් ගන්න. ඒ කියන්නේ කොයි ඒරියා එකද අපිට ඕනේ කියන එක තමයි අපි ඊළඟට මෙතෙන්ද දෙන්න ඕනේ. ඒකට අපි දෙවෙනි අකුරේ ඉඳන් අකුරු 3ක් මට සිලෙක්ට් කරලා දෙන්න කියලා තමයි මම මෙතනින් Excel එකට කිව්වේ. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ පෙරේරා කියන එකේ ඔයාලට පේනවා දෙවෙනි අකුර විදිහට මම දුන්නා. එතකොට මෙතනින් E එකේ ඉඳන් අකුරු 3ක් E R E දෙවෙනි එකෙන් මම දුන්නේ ඒකේ ඉඳලා අකුරු 3යි කිව්වේ. ඒ හින්දා E R E ආවා. ඔයාලට පේනවා එතකොට ලස්සනට අපිට E R E වෙන් කරලා දෙනවා. ඉතින් මම මේ විදිහට ග්‍රැග් කරගෙන පල්ලට යනවා. ඔයාලට පුළුවන්
හැම එකකම හැම ලාස්ට් නේම් එකකම දෙවෙනි අකුරු ඉඳන් පටන් අරගෙන අකුරු 3ක් මේ විදිහට අපිට වෙන් කරලා දෙනවා අපේ Excel එකෙන්. හරි අපි දැන් අපේ trim function එක ගැන කතා කරමු. trim function එකේදී වෙන්නේ මෙහෙම දෙයක්. දැන් ඔයාලට පේනවා ඉතින් මෙතන first name එකේ සමහර වචන පටන් ගන්න තියෙන space තියලා. ඒ කියන්නේ මෙතන කෙලිවරෙම නෙමෙයි පටන් ගන්න තියෙන space තියලා ඔයාලට පේනවා මේ කසුන් කියන එකේ space ටිකක් තිබිලා තමයි කසුන් කියන නම type වෙලා තියෙන්නේ. විමුක්ති කියන එකේ ස්පේස් එකක් වැදලා නැහැ. සහ චතුර කියන එකේ ආපහු අපිට ස්පේස් දාගන්න පුළුවන්. ශ්‍රීනාත් කියන එකෙත් ස්පේස් නැහැ. කල්ප සහ ශානික නවීන් කියන වචනවල ස්පේස් තියෙනවා කියලා අපිට පේනවා. ඉතින් අපිට මේවා එකින් එකට කරන්න බෑනේ. මේ වගේ data ගොඩක් තියෙද්දි. ඉතින් අපිට පුළුවන් මේ trim function එක පාවිච්චි කරලා ඒ ඔක්කොම ටික මේ කෙලවරින් පටන් ගන්න විදියට හදන්න. හරි ඔයාලට පේනවා එතකොට අපි trim function එක පාවිච්චි කරලා මෙන්න මේ කසුන් කියන එක කෙලවරටම අපි අරන් තියෙනවා. ඉතින් මේවා පල්ලයට ට්‍රැක් කරගෙන ආපුවම ඔයාලට පේනවා මේ මෙහාට වෙලා තිබ්බ වචන ඔක්කොම ටික ආපහු අපේ line එකටම ඇවිල්ලා පේනවා. ඉතින් trim function එකෙන් කතා කරන්න තියෙන්නේ එච්චරයි. ඉතින් දැන් බලමු අපේ rept කියන function එක මොකද්ද කරන්නේ කියලා. rept කියන function එකෙන් කරන්න පුළුවන් අපිට මෙන්න මෙහෙම දෙයක්. ඔයා හිතන්නකෝ මෙන්න මේ පෙරේරා කියන නම ඔයාලට දෙපාරක් ටයිප් කරගන්න ඕන. කියන්නේ පෙරේරා කියන නම පෙරේරා පෙරේරා. රත්නායක රත්නායක. කුරේ කුරේ. සොයිසා සොයිසා. අන්න එහෙමයි කියන්නේ රිපීට් වෙනවා. කියන්නේ අපිට මේක කැමති ගානක් අපිට රිපීට් කරලා දෙන්න පුළුවන්. අපිට දෙපාරක් නැතුව තුනක් කියලා අපිට මේක කමාන්ඩ් එක දෙන්න පුළුවන්. එතකොට මෙයා මේක අඳුර ගන්න පෙරේරා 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 කියලා. අන්න ඒ විදිහට තමයි මෙතන මේ rept කියන function එකකින් වෙන්නේ. අපි ඒක එනම් කරලා බලමු. අපිට තියෙන ටෙක්ස්ට් එක සිලෙක්ට් කරන්න සහ අපි කොච්චර වාරයක් මේක රිපීට් කරවන්න ඕනේද කියලා අපි ඊළඟට මේක ටයිප් කරන. ඉතින් මම මේකෙන් දෙන්නම් 3 පාරක්. හරි එතකොට ඔයාලට පේනවා පෙරේරා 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 කියලා මෙතන 3 පාරක් ටයිප් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන හැම නමම 3 පාරක් මෙතන අපිට ටයිප් වෙලා තියෙනවා. අපිට ඕන නම් මෙතන එක දෙපාරක් කරන්න පුළුවන්. ඒක බලන්න පුළුවන් දෙපාරක් තමයි ටයිප් වෙලා ඉන්නේ. ඉතින් මේ විදිහට තමයි අද අපි text functions වල දෙවෙනි lesson එක ගියේ. ඉතින් තව අපිට function 3-4ක් වගේ තියෙනවා කතා කරන්න. ඒකත් මම ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම කියනකම් ඔයාලා පරිස්සමින් ඉන්න.